සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ channel එකට. අද වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ කොටස් වෙනදපොළ ගැන තවත් වීඩියෝයක්. කොටස් වෙනදපොළ ගැන කිව්වේ කොරෝනා දෙවනි රැල්ලක් ආවොත් කොටස් වෙනදපොළට මොකක් වේවිද කියන දේ ගැන. ඉතින් ඔයාලා දන්නවා මේ වෙන විට කොරෝනා වෛරස් කියලා අපි මේ Google එකේ සර්ච් කරාට පස්සේ කොරෝනා දෙවනි රැල්ලක් ගොඩක් රටවල් වලට ඇති වෙලා. හරිද? මේකෙන් ඔයාලට ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සෞඛ්‍ය සංවිධානයකට ගියත් ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. දැන් ගොඩක් රටවලට ඒ කියන්නේ ඇමරිකාව ඊටාසයනි දකුණු ඒ කියන්නේ අරාබිය පැත්තේ තියෙන රටවල් මේ වගේ ගොඩක් රටවල් වලට කොරෝනා දෙවනි රැල්ලක් ඇවිල්ලා. ඒ රැල්ල ආවට පස්සේ ගොඩක් රටවල් දැන් ආයිමත් කියන්නේ යථා තත්ත්වයට පත් වෙලා තිබිච්ච රටවල් දෙවනි රැල්ලෙන් ඊට වැඩි හානියක් වෙලා. හරිද? يعني පළවෙනි සැරේ 10ක් මරුණා නම් දෙවනි රැල්ලෙන් 50ක් 100ක් මරණ තත්ත්වයට පත් වෙලා. ඉතින් ලංකාවෙත් දැන් ගොඩක් දෙනා කතා කරන දෙයක් තමයි මේ කොරෝනා දෙවනි රැල්ල කොටස් වෙනදපොළ මේ දෙක අතර සම්බන්ධය. ඔය වගේ ගොඩක් මාතෘකා මේ දවස්වල ඇහෙනවා. හරිද? ඉතින් මේ ගැන තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මුලින් මම උදාහරණයක් කියන්නේ ඔයාලට පෙන්නන්නම් කොරෝනා වල දැන් මම මේකට ලොග් වෙලා ඉන්නේ. හරි. මේ තමයි මගේ investing.com කියන site එකේ මම ඉන්නේ. අනිත් මේ trade එකේ ඉන්නවා වගේ. මේ trade එක. හරි ඒ trade එකේ දැන් market එක close වෙලාවක තමයි මම ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම ඔයාලට නිකන් පෙන්නන්නම්. දැන් අපි සම්පත් බැංකුව ගත්තොත් දැන් ඔයාලට තියෙන ප්‍රශ්නේ කොරෝනා දෙවනි රැල්ලක් ආවොත් මොකද්ද වෙන්නේ කියලා. සම්පත් බැංකුව. මේක බැලුවොත් මේ සම්පත් බැංකුව ගිහින් තියෙනවා 3 days වල මේක පෙන්නනවා. අපි මෙතනින් බලමු investing.com එකේ සම්පත් බැංක් කියන එක. සම්පත් බැංක් PLC. දැන් ඉස්සෙල්ලා කොරෝනාවේ ජනවාරි මාර්තු ඒ හරි ලයින් එකේ වගේ නේ ආවේ. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් 1 month 3 month 6 month වලින් බලමුකෝ අපි. හරිද? මෙන්න මේ ටික 2020 5 11 මේ ටික 2020 3 දැකද කොරෝනා එනවත් එක්කම වැටිච්ච හැටි. එතකොට දැන් කොරෝනා එනවත් එක්කම කොටස් වෙනදපොළ වැටිලා. ඒ කියන්නේ ගොඩක් දෙනා මගෙන් ඉන්බොක්ස් කරපු ප්‍රශ්නයක් තමයි කොරෝනා දෙවෙනි රැල්ල එනවාද? ඒක නිසා අපි කොටස් ගන්න එපාද? මේ වගේ ගොඩක් ප්‍රශ්න අහලා තිබුණා. මේකට උත්තරේ තමයි දැන් ඔයාලට පේනවා ඇති කොරෝනා පළවෙනි රැල්ල එන්නේ ඉස්සෙල්ලා ඔයාලට තිබිච්ච විදිය මේකෙන් බලා ගන්න පුළුවන්. හරිද? මේ ගිහින් තියෙනවා 157 122 ඊටත් ඉස්සෙල්ලාට යනකො 1 year වලින් පටන් ගත්තට පස්සේ මෙතන ගිහින් තියෙනවා 175 ඔහොම ගිහින් තියෙනවානේ. හරිද? 6 month වලට ආයිමත් ගියාට පස්සේ ඔයාලට වෙනවා මෙහෙම ගිහිල්ලා කොරෝනාත් එක්ක අඩුම වෙලා. හරිද? මෙන්න මේ හරියට විතර. ඒ කියන්නේ රුපියල් 99ටත් බැලලා මම 99ටත් බැස්සා. මම කිව්වනේ ඉස්සෙල්ලා ඔයාලට සම්පත් බැංකුව ගැන කියනකොට මමත් 99ට හරි 100ට හරි මාත් කොටස් ගත්තා. ඉතින් මේක දැන් ආයිමත් ටිකක් පණ ගහලා ආයිමත් දැන් රට යථා තත්ත්වයට පත් වෙනකොට යථා තත්ත්වයට පත් වෙනකොට නැවත හිස ඔසවන ලක්ෂණය තමයි පෙන්වන්නේ. හරිද? ඒ කියන්නේ සම්පත් බැංකුව ආශ්‍රයෙන් මම ඔයාලට කියා දෙන්නේ මුළු කොටස් වෙනදපොලේ සියලුම සමාගම් ගැන. හරිද? එක සමාගමක් ගැන විතරක් නෙවෙයි. ඉතින් ඔයාලට පේනවා දැන් මේක පළවෙනි රැල්ලේ මෙච්චර කියන්නේ පීඩනයක් නොවි. මෙහෙම දෙයක් වුණා නම් දැන් ඇමරිකාව වගේ රටවල් දැන් ගොඩක් රටවල් ගොඩක් සෞඛ්‍ය අතින් ඒ කියන්නේ සෞඛ්‍ය අතින් සුපිරිම රටවල් කියලා සම්මතයේ තිබිච්ච රටවල්. මම කියන්නේ සෞඛ්‍ය අතින් සුපිරිම රටවල්. එහෙම නෙමෙයි. සෞඛ්‍ය අතින් සුපිරිම රටවල් කියලා සම්මතයේ තිබිච්ච රටවල්. මොකද එහෙම කියන්නේ සෞඛ්‍ය අතින් සුපිරිම රටක් වුණා ශ්‍රී ලංකාව කියන එකේ ගෞරවය හිමි වෙන්න ඕනේ ඒක සියලු දෙනාටම. ඉතින් ඔයාලා දන්නවා එහෙම සම්මතයේ තිබිච්ච ගොඩක් රටවල් මේ කොරෝනාට මුහුණ දෙන්න බැරිව විවිධ ප්‍රශ්න ආවා. හැබැයි ශ්‍රී ලංකාව මේකේ පළවෙනි රැල්ලට ඉතාම සාර්ථකව මුහුණ දුන්නා. ඒක නිසා දැන් ආයිමත් කොටස් වෙනදපොළ නැවත උඩට ගියා. ආයිමත් දැන් අපි බලමු 1 month වල 1 month කියන්නේ මේ උඩට ගිහින් තමයි පෙන්වන්නේ. මේ එක ළඟ දැන් ගොඩක් කොටස් යන්නේ රුපියල් 3-4කින් මෙතන ගිහින් තියෙනවා 129න් ආයිමත් 128 ඒ වගේ මේක තමයි යන්නේ. හැබැයි මේක දෙවෙනි රැල්ලක් ආවොත් මේක ගොඩක්ම පහළ යෑමේ ප්‍රවණතාවක් තමයි හට ගන්නවා කියලා කියන්නේ. ගොඩක් දෙනා පවසන්නේ. ඊට පස්සේ දැන් අපි සමාගමක් ගමු ඇක්සස් ඉන්ජිනියරින් ගමුකෝ. දැන් ගොඩක් දෙනා අහන ප්‍රශ්නය තමයි මේ මොහොතේ ආයෝජනය කරන්න එපාද? මේ මොහොතේ ආයෝජනය කරන්න කියන්නේ දැන් ඔයාලට ඉවසීම තියෙනවා නම් ඉස්සරහට බලන් ඉන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට දිගු කාලිනව දැන් මේක ආයිමත් හොඳ වෙනවා කියලා කවදා හරි දන්නව නම් ආයෝජනය කරන්න පුළුවන්. ඒ වගේ ඔයාගේ තීරණය ඔයා ගන්න. කවුරු මොකක් කිව්වත්. දැන් අපි මොකද ඇක්සස් ඉන්ජිනියරින් එකනේ ගත්තේ. ඇක්සස් ඉන්ජිනියරින් කියන්නේ 18.50ට. හරිද? ඇක්සස් ඉන්ජිනියරින් 6 month බැලුවොත් 6 month වලින් ගිහින් තියෙනවා දැන් මේ 18ට ගියපු එක කඩාගෙන වැටලා තියෙනවා ආයිමත් 12ට. 20ට ගිහින් තියෙන 20ට sorry 18 නෙමෙයි 21ට 12ට කඩාගෙන වැටලා. හරිද? දැන් ආයිමත් ටික ටික ඇක්සස් ඉන්ජිනියරින් නැගිටිනවා. මේ ඇක්සස් ඉන්ජිනියරින් නැගිටින තත්ත්වයක් තියෙන්නේ. හැබැයි දැන් කොරෝනා දෙවෙනි රැල්ල දැන් සමහරු කතා මතුරනවා. මම දැක සමහරු කියලා තියෙනවා දෙවෙනි රැල්ල පාලනය කරන කතා ඒ වගේ ගොඩක් දේවල් කියලා තියෙනවා.
ඉතින් දෙවෙනි රැල්ලක් ආවෙන්නේ නැතුව සමහරව පාලනය කරන කතා කියනවා. ඉතින් ඇත්තටම දෙවෙනි රැල්ලක් ආවොත් කොටස් වෙනද පොළ නැවතත් පහළ බසින තත්ත්වයක් තමයි දැන් ගොඩක් සමාගම් වල දක්නට ලැබෙන්නේ. ඊට පස්සේ අනිත් කාරණාව තමයි දැන් මේ දෙක ඇතුළත ගොඩක් සමාගම් වල කොටස් මිල පහළ බැස්සා. ඒක ගැන සමහරව අහලා තිබ්බා. ඉතින් මිල පහළ බැස්සා කියලා පොඩ්ඩක් බලලා කොටස් ගන්න පුළුවන් බලලා ගන්න කියන්නේ මිල පහළ බැස්ස කියලා සමාගම කඩා වැටෙන කියලා අදහස් කරන්නේ නැහැ. දැන් සමහරු මිල පහළ බැස්ස ගමන් සමාගමේ කොටස් ඒ කියන්නේ මේක රුපියල් දැන් මේ ඇක්සස් ඉන්ජිනියරින් එක රුපියල් 18.750ට තිබුණා නම් මේක 17 වුණු ගමන් කට්ටිය පාඩු තියාගෙන 1.50 විකුණන ගන්න. මොකද නිකන් සමාගම කඩාගෙන වැටෙනවා වගේ අර්ථයක. එහෙම වෙන්නේ නැහැ. දැන් මේක 17 ලා ඊළඟ දවසේ 19 වෙන්නත් පුළුවන්. දැන් මේ මෙතන අපි ගත්තොත් 1 week වල මම ඔයාලට පෙන්නන්නම් ගියපුවා මේ ඇක්සස් ඉන්ජිනියරින් එකේ මෙතන 18 තිබිලා මේ 1940 දැන් ඩයලොග් එකේ මට මතකයි මම ගත්තකට එක පාටම උඩ ගියා. දැන් එහෙනම් කඩාගෙන වැටෙනවා කියලා දැන් අපි විකුණන නම් ඒක අපරාධය නේ. ඩයලොග් 88 එක ඩයලොග් 88 එකේ වලට පේනවා ඩයලොග් 88 මේ තියෙනවා මෙතන අය බලමු one day මෙන් මෙතන ගිහින් තියෙන 11 10 ආයිමත් ගිහින් තියෙනවා 11 20 එහෙම වන් ඩේ වල ගිහින් තියෙනවා. දැන් මෙන්න මෙතන බලන්නකො මෙතන අගින් 12ට ගත්තපු එක මේ හරියදී අපි හිතමු 11 වුණා කියලා රුපියලකින්. දැන් මේක ඒ කියන්නේ 11ටම යන්නේ නැහැ ඒක. තමයි ආයිමත් වැඩි වෙන්න පුළුවන්. හරිද? දැන් 1 month වල ගත්තොත් ඔයාලට පේනවා මේක මෙතනින් වැඩි වෙනවා ආයිමත් අඩු වෙනවා ආයිමත් වැඩි වෙනවා. ඒක සමාගම කියන්න බෑ. දැන් මේක ඔයාලට පේනවා ඇති එහෙම සරල රේඛයේ ප්‍රස්ථාරක තිබිලා නැහැ. ඉතින් ඒක තැන තමයි ඔයාලා පොඩ්ඩක් ඉවසීමෙන් මේක දේ ගැන බලන්න. ඒ දේ ගැන තමයි කතා කරේ. එහෙනම් වීඩියෝ එකත් එක්ක තුනට සියලු දෙනාටම බොහොමත් ස්තුතියි. ජය වේවා.